හායි යාළුවනේ, ඉතින් සුබම සුබ දවසක් කියලා අපි ගන්නවා SS Property YouTube නායිකාවට. ඉතින් අද අපි ගේන නිවසට යන්න කලින් මේ නිවස මොන වගේ නිවසක්ද? මේ නිවසේ මිල කීයද? මේ නිවස කොහෙද පිහිටා තියෙන්නේ කියලායි කියන්න. ඉතින් යාළුවනේ, අද අපි ගේන මේ අලංකාර නිවස පිහිටා තියෙන්නේ වැලිවෙලිය නගරයට සමීපයෙන් තමයි මේ නිවසේ පිහිටා තියෙන්නේ. ඉතින් ගොඩ කාලෙකින් තමයි වීඩියෝ එකක් ගේන්නේ. ඒකට සමාව සිටින ගමන් මේ නිවස මොන වගේ නිවසක්ද කියනවා නම්, මේ නිවසේ පර්චස් 12.5ක බිම් කොටසක ඉදිකරූ අනාථ දෙමළ නිවසක්. ඉතින් යාළුවනේ, මේ නිවසේ මිල කියන්නේ මිල 1,158යි, දක්ෂ වටිනාකම 1,190යි, ගන්න ඔබට 32,000ක් ලාභයි. අපි ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා වීඩියෝ එකට එමු. ඉතින් යාළුවනේ, හැම දවසම වගේ වීඩියෝ එකට යන්න කලින් කරන පුංචි පුංචි ඉල්ලීම කරන්න තියෙනවා. ඒ මොකද්ද? අපගේ YouTube නායිකාව වන SS Property YouTube නායිකාව subscribe කරන්න, මේ වීඩියෝ එකට like එකක් දාන්න, like subscribe කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. ඉතින් මං අද ගේන මේ අලංකාර නිවස ඔබට පේනවා ඇති. ඉතින් මේ තියෙන ඉදිරිපස පෙනුම ස්ලයිඩින් ගේට්ටුවත් ඔයාලට පේනවා. ඉතින් යාළුවනේ, මම දැන් පෙන්නන්නේ මේ නිවසේ වරන්ඩාව, කාර් පාකින් ඒරියා එක සහ ගාඩන් ඒරියා එක. ඉතින් මම ඉදිරිපස පෙනුමේ ෆොටෝ පැතිකඩ කීපයකින් පෙන්නන්නම්, පේනවා ඇති. ඉතාමත් අලංකාරවන් නිවසක්, 1,158කට මාර ලාභ නිවසක් මේක. පර්චස් 12.5ක ඉදි කෙරූ මේ නිවසේ ප්‍රධාන සාලයට ගියාම මේ ආකාරයට තමයි පේන්නේ ප්‍රධාන සාලය. ඉතින් පේනවා ඇති මං ප්‍රධාන සාලය පැතිකඩ කීපයකින් පෙන්නනවා. ඉතින් යාළුවනේ, ඒ අතරතුර කියන්න දෙයක් තියෙනවා. ඔයාලට කියන්න තියෙන්නේ මේ නිවසේ අයිතිකාර මහත්මයා මේ නිවසේ අපිට බෙඩ්රූම් වල සහ බාත්රූම් වල ෆොටෝ එවලා නෑ. ඒකට සමාව අයද සිටිනවා. අයිතිකාර මහත්මයා කියපු පරිදි මේ ආකාරයට තමයි බාත්රූම් සහ බෙඩ්රූම් තියෙන්නේ කිව්වා. ඉතින් මං දැන් පෙන්නන්නේ මේ බෙඩ්රූම්, ඔයාලට බෙඩ්රූම් පේනවා ඇති. ඉතාමත් අලංකාර බෙඩ්රූම්, මේ වගේ බෙඩ්රූම් තුනක් තියෙනවා මේ නිවසේ. ඉතින් මං දැන් මේ පෙන්නන්නේ පැන්ටි කබඩ් සහිත මුහුතැන් ගෙය. පැන්ටි කබඩ් සහිත මුහුතැන් ගෙයෙන් මං එක්කන් යන්නේ ඔයාලව ඇටැච් බාත්රූම් එකට මේ නිවසේ තියෙන. ඇටැච් බාත්රූම් එකෙන් මං ඔයාලව කෙලින්ම එක්කන් යන්නේ මේ අලංකාරවන් නිවසේ විස්තර කියන්න. ඉතින් පේනවා ඇති මේ අලංකාරවන් නිවස ඔබේ කරගන්න දැන් දාන විස්තර හොඳින් කියවලා දුරකථන අංකයට ඇමතුමක් ලබා දෙන්න. මෙන්න විස්තර. පර්චස් 12.5ක සින්නක්කල නිව් ඔප්පුව වර්ග අඩි 1700 2000 අතර නිවස ප්‍රධාන සාලය, කෑම කාමරය, නිදන කාමර තුනයි, නාන කාමර තුනයි, පැන්ටි කබඩ් සහිත මුහුතැන් ගෙය. ටීවී ලොබි ඒරියා එකක් මේ නිවසට තියෙනවා. Full tiles, full finishing wall. නළ ජලය විදුලිය සහිතයි. වටතාප්ප බැඳ ස්ලයිඩින් වටතාප්ප බැඳ ස්ලයිඩින් ගේට්ටුව දමා ඇත. ඉතින් යාළුවනේ, දුර ප්‍රමාණය ගැන කියනවා නම් වැලිවේලිය ප්‍රධාන නගරයට කිලෝමීටර් 1යි මීටර් 300යි, කඩවත අධිවේගී පිවිසුමට මිනිත්තු 20යි, ජාතික විදුහල් වලට මිනිත්තු 10යි. ඉතින් යාළුවනේ, මිල කියන්නම්, මිල 1,158යි. වැඩිදුර විස්තර සඳහා අමතන්න 071 5 903 663. ඉතින් අදට යනවා, සුබ දවසක්.